ආදරේ මං ආදරේ කතාවේ මේ වෙලාවේ ආච්චි කියන්නේ ආලියා විශ්වාස කරන්න හදනවා අපිට මේ ඉන්නේ ෂනායා නෙමෙයි මේ මුන්නි කියන ගමේ කෙල්ලෙක් කියලා. ඒත් මට ඔය ආලියා කියන දේවල් විශ්වාස කරන්න බෑ කියලා මේ වෙලාවේ ආච්චි කියාදී ඉඳවාච්චි කියන ඔව්වක්කේ. ඔය ආලියායි තනුයි තනිකර බොරු කරනවා ඇත්තේ. කොහොමත් එයාලා ෂනායාත් එක්ක ඉරිසියයි කියලා තමයි කියන්නේ. කියනවා ඔය බොරු ඩොකියුමන්ට්ස් ටිකක් අරගෙන බොරු දේවල් පෙන්නලා මෙයා හදන්නේ මේ ඉන්නේ ෂනායා නෙවෙයි කියලා පෙන්වන්න. පව් අපේ ෂනායා. එයා කිසිම උත්තරයක් දෙන්නේ නැහැ. මගේ ලස්සන ෂනායාට මෙයාලා මේ විදිය කැත අදහස් කියන්නේ මොකද කියලා ආච්චි මේ වෙලාවේ කියනවා. ඉන්දුආච්චි කියනවා ආලියටයි තනුවටයි ඕන වෙලා තියෙන්නේ මේ ඉන්නේ ෂනායා නෙවෙයි මුන්නි කියලා හැමෝටම උගන්වන්න. ඒත් අපි ඒවට රැවටෙන්න ඕනේ නැහැ අක්කේ කියලා කියනවා. කියනවා ඇත්තටම මම මේ දකින දේවල් හීනයක් වුණා නම් මේක නරක හීනයක්. මං දැන් මගේ ඇස් දෙක ඇරුණා නම් මම මේ හීනෙන් ඇහැරේවි කියලා තමයි ආච්චි කියන්නේ. තනුට නම් හරි සතුටුයි. මේ වෙලාවේ තනු හිතන්නේ කොහම වුණත් මුන්නිට මෙහෙම තමයි වෙන්න ඕනේ කියලා. ඒ වෙලාවේදී නතාලි එනවා තනු ගාවට. කියනවා ඒක නෙවෙයි තනු. ඔයා කියන විදියට මේ ඉන්නේ මුන්නි නම් අපිට මෙයා මේ ගෙදරින් යන්නේකට ඔයාට ගොඩක් සතුටුයි නේද? ඊට පස්සේ ඔයාට ගගන්ව අයිති වෙනවනේ. ඒක නේද වා මේ මෙච්චර සතුටින් ඉඟි කරන්න කියලා මේ වෙලාවේ නතාලි කියනවා. තනුවන නම් කියන්නේ මම මේ දේවල් කරන්නේ මේ පවුල වෙනුවෙන්. නැතුව වාල වෙනුවෙන් නෙවෙයි කියලා. මේ වෙලාවේ ෂනායා හිතන්නේ අනේ දෙවියනේ මේ තනු මගේ ඇත්ත එලි කරයිද හැමෝටම. මේ වෙලාවේ මෙතනට එනවා දිශා. දිශා කියනවා මං දන්නවා අක්කේ. වා මුනි නෙවෙයි කියලා. ඔයා කොච්චර දේවල් කරාද මේ පවුල බේරගන්න. ඇයි වා මේ වෙලාවේ ඇත්ත කියන්නේ නැත්තේ? මොකද ඔයා මුකුත්ම කතා නොකර ඉන්නේ. එතකොට මේ ආලියායි තනුයි කියන දේවල් වල ඇත්තක් පේනවා කියලා හැමෝටම තේරෙනවා. ඔයා මුකුත් කතා නොකරොත් කියලා කියද්දි කියනවා මම මේ වෙලාවේ කෙනෙක්ට පොරොන්දුවක් දීලා තියෙන්නේ දිශා. ඒක නිසා මම මෙතන මුකුත්ම කියන්න බැහැ මට. මට මේ වෙලාවේ දෙයක් ආරක්ෂා කරන්න තියෙනවා. එයාත් මෙහි ඉඳලා මාව ගොඩක් ආරක්ෂා කරා. දැන් මගේ වාරේ. මං එයාවත් ආරක්ෂා කරන්න ඕනේ කියලා මේ වෙලාවේ ෂනායා කියනවා. කියනවා ඔයා මේ වෙන කෙනෙක්ව ආරක්ෂා කරන්න ගිහිල්ලා අද ඔයාට මොනා වෙයිද? දැන් මෙයාලා ඔප්පු කරලා පෙන්නයි මේ ඉන්නේ වා නෙවෙයි කියලා. කියනවා දිශා ඔයා කලබල වෙන්න එපා. මේක තමයි වෙන්න තියෙන දේ. එයා මගේ ජීවිතේ බේරගත්තා. අද මං එයාගේ ජීවිතේ බේරගන්න ඕනේ කියලා කියද්දි කියනවා අක්කේ මන් දන්නේ නැහැ ඔයා මොකද්ද මේ කියන්නේ කියලා. මුන්නි කියන්නේ කවුද? ෂනායා කියන්නේ කවුද කියලා මට නම් තේරෙන්නේ නැහැ. ඒත් මන් දන්නවා ඔයා ෂනායා කියලා. ඒත් අක්කේ ඔයා මේ කරන වැඩෙන් අද ඔක්කොටම ඔයා ගැන අවිශ්වාසයක් ඇති වෙනවා කියලා කියද්දි කියනවා දිශා ඔයා කලබල වෙන්න එපා කියලා. මෙතනට එනවා තනු. තනු කියනවා ඔයා මේ හිතුවේ දිශා මෙයා මොකද්ද මේ කරපු බොරුව කියලා නේද? මෙයා වාර කියනවා තිනේ මෙයා ෂනායා මෙයා මුන්නි නෙවෙයි කියලා. ඇත්තරම දිශා මෙයා හරියට රඟපානවා. අපි හැමෝම බබ රවට්ටනවා. අපේ හැඟීම් එක සෙල්ලම් කරනවා. මේ ඉන්නේ ෂනායා නෙවෙයි මේ ඉන්නේ මුන්නි. මෙයා අපිත් එක්ක සෙල්ලම් කරන්න හදන්නේ කියලා කියද්දි මේ වෙලාවේ දිශාට ගොඩක් තරහයි. දිශාට තරහ මොකද ෂනායාට එක එක දේවල් තනුව කියන හින්දා. මේ වෙලාවේදී තනුව කියනවා ඔයා මෙයා විශ්වාස කරන්න එපා මේ ඉන්නේ මුන්නි. මෙයා ගමේ කෙල්ලෙක්. මෙයා හැමෝමම රවට්ටන්න තමයි හදන්නේ. මෙයා හරිම කපටි ගෑණියක් කියලා මේ වෙලාවේ තනුව කියද්දි මේ වෙලාවේ දිශා කතා කරන්නේ අදී තනුවට හොඳ වෙයින් දෙකක්. මේ වෙලාවේ ෂනායා නවත්තනවා දිශාව. ඔය වෙලාවේදී දිශාටත් තරහ ගිහින් දිශා මෙතනින් යනවා. මේ වෙලාවේදී කියනවා ඔයා මොකද හිතුවේ මුන්නි? ඔයාගේ විශ්වාසය හැමෝම දිනාගනීද කියලා. නෑ ඔයාව හැමෝම අවිශ්වාස කරනවා. ඔයාගේ ඇත්ත හැමෝටම හෙළි වෙනවා. ඊට පස්සේ කවුරුවත් ඔයා විශ්වාස කරන එකක් නෑ. ඔයාගේ ඇත්ත දැනගත්තට පස්සේ හැමෝම ඔයාට වෛර කරයි. ගගන් පවා ඔයාට වෛර කරයි කියලා කියද්දි කියනවා ඔයා මේ කරන්නේ හොඳ දෙයක් නෙවෙයි තනු. කොහොමත් ගගන් ඔයාට අයිති වෙන්නේ නැහැ. ගගන් අයිති ෂනායට විතරයි කියලා මේ වෙලාවේ ෂනායා කියනවා. කියනවා මේ වෙලාවේදී ඔයා මොනවා හිතුවත් ෂනායා දැන් මැරිලා. දැන් ඉන්නේ මම විතරයි. ගගන් මගේ වෙනවා. ඔයාගේ නම් කොහොමදවත් වෙන්නේ නැහැ මුන්නි කියලා තමා කියන්නේ. කියනවා දැන් ඔයාගේ වෙලාව හරි. ඔයාගේ ළමයි දෙන්නත් අරගෙන වහාම මෙතනින් යන්න. ඊට පස්සේ ඔයාට කිසිම ලැජ්ජාවක් නැතුව මෙතනින් යන්න පුළුවන්. ඔයා තවත් මෙහි ඉන්නේ මොකටද? ඔයා ඔයාක්ම කියලා හැමෝටම ඔප්පු කරන්න. එහෙම කිව්වොත් ඔයාට ළමයි දෙන්නවත් අරගෙන මෙතනින් සැනසීම යන්න පුළුවන්. වෙන දේවල් හිතේ තියාගන්න එපා කියලා කියද්දි කියනවා. අන්න ආලියත් එනවා පඩිපෙළ ගාවෙන්. ඊට පස්සේ ඔයාගේ සාක්ෂි හැම දෙයක්ම අරන් එන්නේ ආලියා. දැන් බලන්න පුළුවන් ඔයාට මොකද්ද වෙන්නේ යන්නේ කියලා තනුව මෙතනින් යනවා. අය වෙලාවේදී ආලියා ඇත්තටම පඩිපෙළ බහැලා මෙතනට ඇවිල්ලා කියනවා මං සාක්ෂි අරන් ආවා කියලා. මේ වෙලාවේදී ඉන්දුආච්චි ආච්චි දැන් බය වෙලා ඉන්නේ මොකද්ද මෙයා මේ කියන්නේ යන්නේ කියලා. කියනවා අද හැමෝටම දැනගන්න පුළුවන් මේ ඉන්නේ ෂනායා නෙවෙයි මුන්නි කියලා. හැමෝම අපිව විශ්වාස කරේ නැහනේ. දැන් බලාගන්න මේ ඉන්නේ කවුද කියලා. කියනවා මේ තියෙන්නේ
මට හම්බුන සාක්ෂි ටික මෙතන සාක්ෂි වගේක් තියෙනවා එතකොට ඔයාලට පිළිගන්න පුළුවන් අර ඉන්න කෙනා ශනායද එහෙම නැත්නම් මුන්නිද කියලා අපි මෙච්චරලා කියපු දේවල් ඔයාලා විශ්වාස කරේ නෑනේ මේ තියෙන්නේ මුන්නිගේ ඩෙන්ටි කාඩ් එක මේ හොඳට බලන්න මේ තියෙන්නේ මුන්නි කියලා ලියලා මේ ඩෙන්ටි කාඩ් එක මුන්නිගේ එතකොට මේක බොරුවක්ද බලන්න කියලා මම වෙලාව කියනවා ඊට පස්සේ ආලියා කියනවා ඩෙන්ටි කාඩ් එකත් ඔයාලට බොරු කියලා හිතනවා නම් මේක බලන්න මේ තියෙන්නේ මුන්නිගේ මේවා සහතිකය කියලා තමයි කියන්නේ ඉන්දියානුව විදියට එක සහතිකයක් තියෙනවා ඒ සහතිකේ ශ්‍රී ලංකාවේ නැහැ ඉතින් ඒ සහතිකයත් වෙනලා කියනවා මේව සහතිකයකුත් තියෙනවා කියලා කියනවා ආට මේ දෙකත් විශ්වාස නැත්තම් මේ දේවලුත් බොරු කියලා හිතනවා නම් මේක බලන්න මේ පත්‍රයේ තියෙන ආටිකල් එකේ පෙන්නව නේද මේ ශනායා නෙවෙයි මේ මුන්නිගේ සර්කස් වැඩ ගැන කවදාවත් ශනායාට මේ දේවල් කරන්න බෑ කියලා කියද්දි ගගන් කියනවා මං ආව පිළිගන්න ඔය දේවල් බොරු වෙන්න පුළුවන් මම වෙලාවෙදී අලියා කියනවා මේ තියෙන පත්‍රෙත් මේ ඉන්නේ මුන්නි මුන්නියාගේ සර්කස් වැඩ කරපුවා පත්‍රයට ඉඳන් ගිහිලා තියෙනවා ශනායාට කවදාවත් එක කඹයකින් නැගිටලා යන්න පුළුවන්ද කියලා මම වෙලාවෙ අලියා කියනවා ඔය වෙලාවෙදී ශනායාත් දැන් බලනවා දැන් මට කරගන්න දෙයක් නැහැ කියලා කියනවා මං හිතනවා ඔයාලා මේ දේවල් බොරු කියලා හිතන්න පුළුවන්නේ එහෙනම් මං ඔයාලට පෙන්නන තවත් සාක්ෂියක් මේ සාක්ෂි ඔක්කොම බොරු කියලා ඔයාලට හිතන්න පුළුවන්නේ ඒත් ඔයාලට හිතන්න පුළුවන්ද එක්කෙනෙක් කතා කරලා කිව්වොත් ડોක්ටර් කෙනෙක් මේ ඉන්නේ මුන්නි කියලා එතකොටවත් ඔයාලට විශ්වාස කරන්න පුළුවන්ද මේ මුන්නිට තමයි මේ ડોක්ටර් හැම වෙලේම මුන්නිගේ ડોක්ටර් මුන්නි ගොඩක් මෙයාගෙන් තමයි මෙහෙතරම් තියෙන්නේ ඒ ડોක්ටර්ට මං අද කතා කරලා අහන්නම් මෙයා කවුද කියලා දැන් ඔයාලට මාව විශ්වාස නැත්තම් මේ මිනිස්සයා කියන දේ විශ්වාස කරන්න මං එයාට වීඩියෝ කෝල් එකක් කරන් පෙන්නන්නම් මුන්නිට දීලා බලමු ડોක්ටර් මොකද කියන්නේ කියලා මේ වෙලාවේ ආලියා කියනවා නතාලි මේ වෙලාවේ හිතන්නේ මේ ඉන්නේ මුන්නි වෙන්න ඕනේ මොකද එක දවසක් මටත් ඇහුණා ශනායා කවුද මන්ද මුන්නි කියලා කෙනෙක්ට කතා කරනවා කොහොම වුණත් ශනායට මුන්නි කියන එක්කෙනත් එක මොනවාම හරි බැඳීමක් තියෙනවා මේ වෙලාවේදී දිශා හිතන්නේ අයියෝ දෙයියනේ අක්ක මොකුත්ම කියන්නේ නැහැ මේ ආලියයි තනුයි කියන දේවල් ඇත්ත වෙනවා මන් දන්නවා මේ ඉන්නේ අපේ ශනාය අක්කා කියලා එයා තමයි එදා දේපල හැමදේම වගේ ආරක්ෂා කරේ ඒත් කවුද මේ ડોක්ටර් කියලා තමයි දිශාත් හිතන්නේ ඊට පස්සේ වීඩියෝ කෝල් එකක් කරන් පෙන්නනවා මේ වෙලාවේ ඒ ડોක්ටර්ට කියනවා මේ වෙලාවේ ડોක්ටර් අද මං කතා කරන්න යන්නේ අපේ මුන්නි ගැන බලන්න මේ ඉන්නේ ඔයා දන්නවද මෙයාව කියලා පෙන්නනවා මේ වෙලාවේදී ડોක්ටර් කියන්නේ ආ මුන්නි මුන්නි වාට මොකද උනේ වාට මොකක් හරි ප්‍රශ්නයක්ද කියලා මේ වෙලාවේ ડોක්ටර් අහනවා ශනායට වීඩියෝ කෝල් එකෙන් මේ මූණ පෙන්වුවට පස්සේ මේ වෙලාවේදී කියන්නේ නෑ නෑ ડોක්ටර් මේ මුන්නිට කිසි ප්‍රශ්නයක් නෑ අපි පස්සේ කතා කරන්නම් කියලා මේ වෙලාවේ ෆෝන් එක කට් කරනවා ඔය වෙලාවේදී ડોක්ටර් හිතන්නේ මෙයාට මොකද උනේ එකපාරටම කෝල් කරලා කට් කරේ කියලා තමයි ડોක්ටර් හිතන්නේ ආලියා කියනවා දැන් ඔයාලට විශ්වාස වුණාද ડોක්ටර් කිව්ව නේද මුන්නි ඔයාලට මොකද වෙලා තියෙන්නේ කියලා ඇයි ડોක්ටර්ට පිස්සුද මේ වගේ බොරු කියන්නේ දැන් හැම දෙයකින්ම වගේ ඔප්පු වුණා ඩෙන්ටි කාඩ් එකෙන් සහතිකයෙන් ඒ වගේම පත්තරේ ගිය ආටිකල් එකෙන් එතකොට මේ සැබෑවෙම ඉන්න මේ චුට්කා චුට්කි කියන ළමයි දෙන්නගෙන් මෙවලාවේ නතාලිත් බලනවා මොනවාද විස්තර ටික කියලා මෙවලාවේ කියනවා ඔව් ඔව් මේ බලන්නකෝ මේ පත්තරේ තියෙන දේවල් මේ පත්තරේ තියෙන දේවල් ශනායට කරන්න බෑ ශනාය කොහොමද අඩුමතරම ශනායට පුළුවන් ද කබේක හිටගන්න එහෙම උස තැනක මේ වගේ දේවල් අපේ ශනායට කරන්න බෑ මේ බොරු කෙනෙක් මේ ඉන්නේ මුන්නි වෙන්න ඕනේ කියලා මෙවලාවේ නතාලි කියනවා ඔය වෙලාවේදී ගගන් එයාගේ මූණට අත තියාගන්නවා ආලියා කියනවා මුන්නි දැන් තමුන්ගේ වැඩේ ඉවරයි තමුන්ට ගෙදර යන්නයි තියෙන්නේ තමුන් ගගන් ගැන මොනා හරි හිතේ තියන් ඉන්නවනම් දේවා දැම්මම අතාරිනවා නැත්තම් මෙතන තමුන්ගේ ළමයි දෙන්නවත් තමුන්ට හම්බෙන්නේ නැති වෙයි කියනවා ඔයා වැඩිය කියවන් આવත් ඔයාගේ ළමයි දෙන්නව හම්බෙන්නේ නැති වෙයි කියලා කියනවා මගේ චුට්කටයි චුට්කිටයි මොනාවත් කළා අහු වෙන්නේ නැහැ ඒ ළමයි දෙන්න මෙතන ඉන්නේ කියලා කියලා ශනාය කියද්දි ගෙදරට ආපු ළමයි දෙන්න දැන් එතන නැහැ. මේ වෙලාවේ දැන් හිතාගන්න බෑ මොකද්ද ළමයි දෙන්නට උනේ කියලා. ළමයි දෙන්නට මුකුත් වෙලා නැහැ. ළමයි දෙන්නව තනුව තමයි එක්කන් යන්නේ. මේ වෙලාවේ ළමයි දෙන්න කියනවා මොකටද අපේ මුන්නි පුංචි ඉන්නේ ඇතුළේනේ. ඇයි අපි වැලියට එක්කන් යන්නේ කියලා. කියනවා වහාම ඔයාලා මේ කාර් එක ඇතුළට යන්න. කියනවා කෑ ගහන්නේ නැතුව ඉන්න. කියනවා අපිට මුන්නි පුංචිව හම්බෙන්න ඕනේ කියලා. කියනවා මුන්නි පුංචිව නෙමෙයි තමුල්ලව කාර් එකේ තියලා මම ගිනි තියනවා. මේ වෙලාවේ චුට්කයි චුට්කි බය වෙනවා. කියනවා අපිට මුකුත් කරන්න එපා. අපි කෑ ගහන්නේ නැතුව ඉන්න. අනේ ආන්ටි අපිට මුකුත් කරන්න එපා කියලා තමයි කියන්නේ. කියනවා තනු. හරි එහෙනම් කට වහන් ඔතන්ටම වෙලා ඉන්නවා. නැත්තම් තමුල්ලට වෙන දේ තමුල්ලවත් දන්නේ නැහැ කියලා මේ වෙලාවේ ළමයි දෙන්නට සැර වෙනවා තනු. ඔය වෙලාවේදී කියනවා මගේ ළමයි දෙන්නව ඔයා කොහෙද තිබ්බේ කියලා. ආලියා කියනවා ඔයා මෙතන මුන්නි කියලා හැමෝටම ඔප්පු කරොත් මම ඔයාගේ ළමයි දෙන්නවත් දීලා ඔයාට මෙහෙන් පර්මනන්ට්ලි යන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ආච්චි කියනවා මේ දේවල් ඇත්තද ගගන් මේ දේවල් ඇත්තද කියලා.
ඔය වෙලාවේදී දැන් ගගන් හැමෝම කට්ටිය පිළිගන්නේ නැහැනේ මේ ඉනි ශනාය කියලා. ඒ වුණාට හැමෝම කට්ටිය පිළිගත්තේ නැති වුණත් ආලියායි තනුයි කියපු දේවල් කවුරුත් පිළිගත්තේ නැහැ. දැන් සාක්ෂි ඔක්කොම පෙන්වුවට පස්සේ රාජ් කියනවා තාමුණාද හිතන්නේ මේ ඉන්නේ මුන්නි. මේ ඉන්නේ ශනාය අක්ක නෙවෙයි. මෙයා ශනාය විදියට රඟපානවා. එතකොට මෙයා අපේ හැඟීම් එක්ක සෙල්ලම් කරනවා. බලන්න මේ කඹේ යන දේවල් ශනායට කරන්න පුළුවන්ද? මේ හැමදේම බොරුවක්. මේ ඉන්නේ වෙනම කෙනෙක්. මේ ශනාය අක්කගේ මූණ තියෙන වෙනම කෙනෙක්. මෙයා ඒ ස්වරූපය නිසා අපි හැමෝමම රවට්ටනවා කියලා නතාලිත් කියනවා. කියනවා මේ ඉන්නේ ශනාය වෙන්න බෑ. මෙයා කොහොමද ශනාය වෙන්නේ? ශනායට මේ සර්කස් වැඩ කොහොමදත් කරන්න බෑ. මේ ඉන්නේ මුන්නි වෙන්න ඕනේ. මං දන්න විදියට එක දවසක් මම මෙයායි කාමරේට ගිය වෙලාවේ මට ඇහුණා මෙයා කාටද මන්දා කියනවා නැත්තම් මෙයාටම කියනවද මන් දන්නේ. මෙයා කිව්වා මුන්නි මුන්නි ආත මොකද වෙන්නේ මුන්නි බය වෙන්න එපා කියලා තමයි මේ වෙලාවේ කිව්වේ. මට ඒක හොඳටම ඇහුණා කියලා තමයි මේ වෙලාවේ නතාලි කියන්නේ. එහෙම නතාලි කියද්දී ආලියා හිමින් හිමින් බය කරනවා මේ වෙලාවේ ශනායව. කියනවා ළමයි දෙන්නව ඕන නම් ඔයා මෙතන ඔප්පු කරන්න ඕනේ තමුන් මුන්නි කියලා. තමුන් මුන්නි කියලා හැමෝටම හේතු ගන්නන්න ඕනේ. තමුන්ගේ කටින්ම මුන්නි කියලා කිව්වොත් විතරයි ඔයාගේ ළමයි දෙන්නව ඔයාට හම්බ වෙන්නේ. එහෙම නැත්තම් ඔයාගේ අර ආසරණ චුට්කවයි චුට්කිවයි ඔයාට කොහොමදවත් හම්බෙන්නේ නැහැ කියලා ආලියා හිමීට මෙතනින් මාරු වෙනවා. ඉතින් නතාලි අර කාරණේ කියන හින්දා මේ දෙන්නයි කතාව කාටවත් ඇහෙන්නේ නැහැ. මේ වෙලාවේදී ශනාය ගගන් දිහා බලන් ඉන්නවා. ගගන්ටත් දැන් එයාව අවිශ්වාස වෙලා තියෙන හින්දා මේ වෙලාවේදී ශනායත් මුකුත්ම කතා කරන්නේ නැහැ. දැන් ගගන්ට උනත් අවිශ්වාසයක් ඇති වෙනවා මේ ඉන්නේ ශනාය නෙවෙයි වෙන කෙනෙක් කියලා. ඇත්තටම මේ ඉන්නේ ශනාය තමයි. මුලින්ම මුන්නි මේ ගෙදරට ආවත් දැන් ඉන්නේ ශනායනේ. ඉතින් ශනාය මේ වෙලාවේ කල්පනා කරන්නේ හැමෝම මාව අවිශ්වාස කරනවා ඇති කියලා. මේ වෙලාවේදී ආච්චි කියනවා මංවා විශ්වාස කරා ශනාය. ඇයිවාට මේ වගේ දෙයක් කරන්න ඕනුනේ? ඔයාට ශනායගෙම රූපේ තිබ්බා කියලා ඇයි පුතේ මේ වගේ දෙයක් කරේ? මං හිතුවේ අපේ ගෙදරට වාසනාව ආයෙමත් ඇවිල්ලා කියලා. ඒත් එහෙම නෑ. ඔයා බොරු කෙනෙක්. ඔයා අපේ ශනාය විදියට හැසිරෙනවා. ඔයා ඉන්නේ මේ මුන්නිද ශනායද කියලා මට හිතාගන්න බෑ. මම ඔය පේපර්ස් වල කිසිම දෙයක් විශ්වාස කරන්නේත් නැහැ. හැබැයි මට එක දෙයක් තේරෙනවා. මොනවා වුණත් ඔයාට ශනායගේ ස්වරූපය තිබ්බට ඔයා ශනායමද කියලා මට විශ්වාස කරන්න බෑ කියලා ආච්චි කියනවා. මේ වෙලාවේදී ශනායට උනත් දැන් හිතාගන්න බෑ. ආච්චිත් අවිශ්වාස කරනවා මේ ඉන්නේ ශනාය නෙවෙයි වෙන කෙනෙක් කියලා. කියනවා අපේ ශනාය දුවනම් ප්‍රශ්නයක් ආපු වෙලාවක බය වෙලා ඉන්නේ. ඒකට එපිටම උත්තර දීලා ප්‍රශ්නේ විසඳනවා. ඔයා අපේ ශනායද කියලා මට විශ්වාස කරන්න බෑ කියලා ආච්චි කියද්දි මේ වෙලාවේ ආච්චි කියනවා මට ආව විශ්වාස කරන්න බෑ. ඔයා ශනායද නැද්ද කියන එක ඔයාම තමයි දැන් කියන්න ඕනේ. මොකද ඔයා ශනාය නම් මේ වෙලාවේ සද්ද නොකර ඉන්නේ නැහැ කියලා ආච්චි කියනවා. ආච්චි කියනවා මගේ විශ්වාසය ආද කඩ කරා. ඔයා මුනි නම් මට අනිවාර්යෙන්ම ඔයාව එපා වෙනවා. ඔයා ශනාය නම් ඔයා ඇත්ත කියන්න. මගේ විශ්වාසය තවත් කඩ නොකර කියලා තමයි ආච්චි කියන්නේ. ඉදිරියේදී බලාපොරොත්තු වෙමු. ආදරේ මං ආදරේ තුළින් ඉදිරියට.